ආයුබෝවන් යාළුවෝටම අද මම කියන්නේ ඊ-මනී ගන්න පුළුවන් සුපිරි සයිට් එකක් ගැන. ඒක ඇත්තටම ලංකාවේ අය නම් ඩොලර් 800 හොයන අයත් ඉන්නවා. ඉන්දියන් යූසර්ස් නම් ඩොලර් 2000 හොයන අයත් ඉන්නවා. ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්නත් පුළුවන්. ඒ වගේම වීඩියෝ එක like කරන්න. ඔයාගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්නත් පුළුවන්. මේ වීඩියෝ එක වෙනකම් බලන්න. ඕජෝ වල රෙජිස්ටර් වෙන විදියත් ඔයාලට ලයිව් ඩොලර් 4ක් පේ අවුට් කරනවත් බලා ගන්න. මේ සයිට් එක ගොඩක් කට්ටිය මුල් සති දෙක තුනක් දැන්ලා දාලා යනවා. ඒ මොකද ගියොත් ඔයාලට මුල් සති දෙක තුනේදී ලොකු ගණන් හොයන්න බැරි වෙන නිසා එකපාරට මේ සයිට් එකේ සල්ලි යන්න බෑ. ඒක කියන්න ඕනේ ඔයාලට. ඔය මුල් සති දෙක තුන ගියාට පස්සේ මොකද ඔයාලා ඒ සති දෙක තුනේ ඔයාලා හරියට ඇක්සෙප් කරොත් ඔයාලට ලොකු ගණන් earn කරන්න පුළුවන්. ඩොලර් 6-7ක් වුණත් දවසකට මේ සයිට් එකෙන් earn කරන්න පුළුවන්. මාස 3ක් ඔයාලට දවසකට විනාඩි 2ක් වගේ පොඩි කාර්යයක් තාම එකට වැය වෙන්නේ. link එක පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඒ link එකෙන් ගියාට පස්සේ මේ විදියට තමයි open වෙන්නේ. මෙතෙන් ඔයාගේ username එක දෙන්න ඕනේ. මේකද දාති capital simple වලින් දෙන්න ඕනේ. වගේ numbers තියෙන්නත් ඕනේ මේ වගේ username එක. ඊයකට capital දාලා මම අනිත් අපිට simple දාගෙන නම් මේ පළවෙනි එක capital දාලා ඊපස්සේ numbers දෙකක් විතර දුන්නාම ඇති. ඊපස්සේ password එකත් ඒ වගේ capital simple numbers දෙන්න ඕනේ. අකුරු ඉලක්ක 6කට වැඩි වෙන්න ඕනේ ඔක්කොම. ඊටසයාගේ account එකේ email එක දාන්න ඕනේ. referral කියන එකට නම් මුකුත් දෙන්නේ නැහැ. ඊටසයන් රොබර්ට් කියන ක්ලික් කරන්න ඕනේ. ඒක හරියට තෝරන්න ඕනේ බස්. ආගෙන බස්. ඒක වෙරිෆයි කියන එක ක්ලික් කරන්න ඕනේ. කැප්චර් එක තෝරන්න ඕන වචන මේකක් තෝරන්න පුළුවන් යටින්. විදිහට මාරු කරන්න පුළුවන්. ඇසින් ගාන ඉවරලා yes දෙලා register කියන එක කරන්න දෙන්නේ. මම දැන් මගේ account එක log වෙනවා. ඔයාලා මේ වීඩියෝ එක වෙනකම් බලන්න. මම live ඩොලර් 4ක් pay out කරන හේතු කරනවා මේක. දැන් මගේ OJ account එක log වුණා. ඔයාලට මේ ගැන මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපේ WhatsApp එකේ link එක පල්ලෙහා දාලා තියෙනවා. ඔයාලට ඒකට join වෙන්න පුළුවන්. මේ තියෙන WhatsApp group එක. ඔයාලට වෙන්නේ ඒකින් කට්ටිය ඔක්කොම OJ ගැන තමයි කතා වෙන්නේ. ඔයාලට මොන හරි ගැටලු තියෙනවා නම් ඒකට join වෙන්න පුළුවන්. තව 100කට වගේ තමයි මේක ඉඳ තියෙන මේ group එකේ. දැන් 161ක් ඉන්නවා දැන් ඔය group එකේ. දැන් බලමු කොහොමද මේකෙන් සල්ලි හොයන්නේ කියලා. මෙතන pay to clicks ads කියන එක තමයි ප්‍රධාන එක. ඔයාලා අලුතෙන් රෙජිස්ටර් වුණා නම් මුල් දවස් 15 16 10 ඇතුළත අනිවාර්යයෙන් ads click කරලා
ඩොලර් 0.600ක් එකතු කරගන්න ඕනේ. මම ඔයාලට පෙන්නන්නේ දැන් මම X බලලා තියෙන නිසා. නැත්නම් යාළුවෝ මේ ඔක්කොම කරන්න ඕනේ මේ වීඩියෝ. මට බලන්න පෙන්නන්නේ දැන් ඊට පස්සේ ඔයාලට මේ උඩ මේ කොටුව තප්පර 5 යනවා. ඊට පස්සේ මේක ක්ලික් කරලා ආයෙත් ඉන්න පුළුවන්. තව ක්‍රමයක් තියෙන ඔෆර්ස් තියෙනවා. ඔෆර්ස් කම්ප්ලීට් කරන්න පුළුවන්. ට්‍රැෆික් එක්ස්චේන්ජ් එකේ නම් ඔයාලගේ මේ ඇඩ් දාන්න තමයි පුළුවන්. ඕජෝ ග්‍රේඩ් කියලා එකක් තියෙනවා. ඔෆර් තෝරෝ එකේ පුළුවන් ඔයාලට VPN එකක් වගේ යූස් කරගෙන ගිහිල්ලා ඔෆර්ස් කම්ප්ලීට් කරලා සල්ලි ගන්න. ඒකෙන් පොඩි තප්පර 5 වීඩියෝ බලන්න වෙනවා. ඉතින් මේ විදිහට ගත්ත සල්ලි කම්ප්ලීට් කරපුවා. ඇප් ඩවුන්ලෝඩ් කරලා බලන්න මේ සල්ලි ගන්න. කොයින් ෆ්ලිප් කියලා එකක් තියෙන ඒක නම් කරන්න යන්න එපා. ඒක ආවොත් ආව නැත්නම් ගියාත් ඔයාලට මේ නිකමට පෙන්නන්න. මම 0.05 දානවා මේක. කැමරාම් පරාදෙ. ඒක දැන් එපා සල්ලි නැති වෙන එක වෙන්නේ. ආවොත් ආව නැත්නම් යනවා සල්ලි. මම ඊළඟ වීඩියෝ එකෙන් තමයි මේක ගැන විස්තර කරන්න. අපි බලමු pay out කියලායි. ළඟම යාළුවන්ටත් දැනගන්න මේක වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයාලට පේන්නේ මගේ කරන්ට් බැලන්ස් එකේ ඩොලර් 4.288ක් තියෙනවා. 4.288ක් තියෙනවා. ඔයාලා pay out කරන්න අඩුම ඩොලර් 2කට වඩා වැඩි වෙන්න ඕනේ. PayPal එක තමයි තියෙන්නේ. දැන් මම pay out කරලා පෙන්නන්න ඔයාලට. එතන cash out ෆෝන්ස් එකට යන්න ඕනේ. ඔයාලට පේන්නේ ඇති ඩොලර් 4.2.9 මම pay out කරලා තියෙනවා. දැන් මම මගේ ඊමේල් account එකට යනවා. ඒකෙන් ඔය PayPal එක මට හෙඩ් එකක් ඇවිල්ලා තියෙනවා. සල්ලි ආවා කියලා ඔය එකේ. ඔයාලට පේන්නේ ඇති ඩොලර් 4.2.9ක් මට PayPal එකට ඇවිල්ලා තියෙනවා. ඕල්ට ඇත්තට 100ක් ඇත්ත සයිට් එක. දැන් මම මගේ PayPal එකට යනවා. ඔයා බලන්නේ මේක කරන්න ඔයාට හොඳ සැලරි එකක් හොයාගන්න පුළුවන් නේද? ඔයාලට පේන්නේ නැති ඩොලර් 4.2.9 මගේ PayPal account එකට ඇවිල්ලා තියෙනවා. මෙයාලා පැය 4ක් ඇතුළත අපේ PayPal account එකට සල්ලි දානවා. 100%ක් සයිට් එක box ටික්ස් වගේ මේකත් හොඳ සයිට් එක. මේ වගේ තවත් වීඩියෝ එකක් නම්